කොහොමද ඉතින් ඔන්න තවත් ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් එකක් නැත්තම් ටූල් එකක් කිව්වොත් හරි විස්තර අරගෙන තමයි අද ඔයගොල්ලෝ ගාවට ආවේ. අද මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ මේ දවස්වල ඉන්ටර්නෙට් එකේ හරි ප්‍රසිද්ධ ටූල් එකක් වෙන මේක. Jade roll එක. ඉතින් මමත් දන්න දෙතුන් දෙනෙක්ම මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරලා තිබ්බා. ඉතින් ගොඩක් හොඳ රිවිව්ස් මමත් අහලා තිබ්බා. ඒක නිසාම තමයි මමත් මේ ප්‍රොඩක්ට් එක try කරලා බලන්න හිතුවේ. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු මොනවද මේ ටූල් එකෙන් අපි කරන්න පුළුවන් කියලා. ඉතින් ඉතල Jade roll එක කතා කරන්න කලින් මේක හදලා තියෙන්නේ මෙන්න මේ Jade කියන ක්‍රිස්ටල් එකෙන්. මෙන්න මේ ක්‍රිස්ටල් එක ගැන දෙයක් දැන ගැනීම ඉතාමත්ම වැදගත්. Jade කියන ක්‍රිස්ටල් එක ගොඩක් වෙලාවට Chinese medicine වල ඉතාම ඉහළින් පිළිගන්න ක්‍රිස්ටල් එකක්. ගොඩක් ලංකාවෙනවත් යෝගා කරන අය ගොඩක් බිලීව් කරනවා මේ ක්‍රිස්ටල් වල තියෙන healing powers ගැන. ඉතින් Jade කියන ක්‍රිස්ටල් එක චීන කට්ටිය ගොඩක් වෙලාවට පාවිච්චි කරේ මෙහි තියෙන healing powers නිසා. ඉතින් healing විතරක් නෙවෙයි සමහර අය මේකට කියනවා lucky stone එකක් කියලා කියනවා. ඉතින් ගොඩක් healing powers වලට පාවිච්චි කරනවට වඩා මේ crystal believe කරන කට්ටිය ගොඩක් වෙන දේවල් වලටත් Jade කියන crystal එක පාවිච්චි කරනවා. ඉතින් කොහොම හෝ වේවා beauty industry එකේ ඉන්න අයත් මෙන්න මේ Jade කියන crystal එක පාවිච්චි කරලා තමයි මෙන්න මේ Jade roll එක හදලා තියෙන්නේ. ගොඩක් වෙලාවට කාන්තාවන්ගේ skin එකේ තියෙන නැත්නම් මුහුණේ තියෙන ගැටලුකාරී තත්වයන් කිහිපයකට විසඳුම් විදිහට. ඉතින් මේ Jade roll එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන් ගොඩක් අයට තියෙනවනේ මෙන්න මේ ඇස් යට තියෙන ප්‍රශ්න ටික. ඒ කියන්නේ ඇස් වටා කළු වීම, ගොඩක් වෙලාවට puffy eyes එන්න ගන්නවා, ඒත් එක්කම wrinkles එන්න ගන්නවා. මේ වගේ ඇස් යට තියෙන ප්‍රශ්න වලට ගොඩක් හොඳ විසඳුමක් දෙනවා මෙන්න මේ Jade roll එක පාවිච්චි කරන එකෙන්. මීට අමතරව අපි යම් ප්‍රොඩක්ට් එකක් සීරම් එකක් හෝ ක්‍රීම් එකක් හෝ පාවිච්චි කරනවා නම් අන්න ඒක ඉක්මනින් හැමත උරා ගන්නත් මෙන්න මේ Jade roll එක අපිට උදව් වෙනවා. මීට අමතරව අපේ ස්කින් එකේ තියෙන ඉලාස්ටිසිටි භාවය වැඩි කරන්න, ඒත් එක්කම අපේ මසල්ස් ටයිට් කරන්න, අපේ ස්කින් එක හොඳට පොලිෂ් කරන්න, ඒ දේවල් වලටත් මෙන්න මේ Jade roll එක අපිට උදව් වෙනවා. හරි එහෙනම් දැන් බලමු කොහොමද මේ Jade roll එක පාවිච්චි කරන්න කියලා. ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි කමෙන්ට් බොක්ස් එකට ගිහිල්ලා බැලුවොත් එහෙම ගොඩක් දෙනෙක් කමෙන්ට් කරලා තියෙනවා under eyes වල තියෙන issues. ගොඩක් අයට dark under eyes තියෙනවා, puffy under eyes තියෙනවා, under eyes wrinkles තියෙනවා. මේ වගේ ගොඩක් ගැටලුකාරී තත්ත්වයන් තියෙනවා. ඉතින් අන්න ඒ ප්‍රශ්නටත් විසඳුමක් එක්ක තමයි මම Jade roll එකේ අද ඩෙමෝ එක කරලා පෙන්නන්නේ. ඉතින් ඒකට හරියන නිෂ්පාදනයකුත් මම අරගෙන ආවා. මේ ඇවිල්ලා වියානා එකේ එන අලුත්ම collection එක Ever Youth කියන collection එකේ තියෙන dark circle eraser කියන serum එක. මේක ඇත්තට මමත් දැන් සති 3ක් විතර එක දිගට use කරලා තියෙනවා. මගේ නම් ඇත්තටම under eyes වල darkness එකක් එහෙම puffy eyes එහෙම කිසි දෙයක් නැහැ. but දැන් 30 පැන්නට පස්සේ සාමාන්‍යයෙන් ටික wrinkle එක form වෙන්න බලනවානේ. ඉතින් ඇත්තටම wrinkle එක form වෙන්න දෙන්නේ නැති වෙන්න තමයි මම මේක පාවිච්චි කරන්නේ. ඉතින් මෙන්න මේකත් එක්ක මෙන්න මේ Jade roll එක පාවිච්චි කරාම ඇත්තට මට ලොකු difference එකක් තියෙනවා. ගොඩක් හොඳ difference එකක් මට පේන්න ගත්ත හින්දා තමයි ඔයගොල්ලන්ට හිතුවේ ඔයගොල්ලොත් එක්ක මේ රහස බෙදා ගන්න ඕනේ කියලා. හරි. එහෙනම් අපි බලමු කොහොමද මේක පාවිච්චි කරන්න කියලා. සීරම් එක ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ බොහොම පොඩි ප්‍රමාණයක් එක පම්ප් එකක් තිබ්බම ඇති. මෙන්න මේක ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ඇහැට මේක ඉස්සෙල්ලා ප්‍රොඩක්ට් එක ගා ගන්න. මේ ප්‍රොඩක්ට් එකේ තියෙන හොඳකම ඇවිල්ලා ඔයගොල්ලන්ට Jade roll එකක් තිබ්බා හෝ නැති වුණා සාමාන්‍යයෙන් එක දිගට ඔයගොල්ලෝ දවස් 7ක් විතර ආලේප කරොත් ලොකු වෙනසක් ස්කින් එකේ බලන්න පුළුවන්. විශේෂයෙන්ම dark under eyes තියෙන අයට මේක try කරලා බලන්න. මොකද මේ under eye cream එකේ peptides ඇතුළත් වෙනවා. peptide කියන්නේ අපේ හැම ඇතුළට collagen නිෂ්පාදනය කරන්න නැත්නම් collagen production එක boost up කරන්න උදව් වෙන දෙයක් තමයි peptide කියලා කියන්නේ. හරි. ඉතින් මෙන්න මේ tool එකේ පැති දෙකක් තියෙනවා ඔයගොල්ලෝට පේනවා. සාමාන්‍ය මේ ලොකු පැත්ත අපි පාවිච්චි කරන්නේ අපේ මූණේ තියෙන අනිත් ටිකක් ලොකු ප්‍රදේශන් වලට. හැබැයි පොඩි එක තියෙන්නේ අනිවාර්යෙන් ඇහැ යට මෙන්න මේ ගැටලුකාරී තත්ත්වයන් වලින් අපිට මිදෙන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ roll එක අරගෙන මෙන්න මේ විදිහට අපේ හැමේ එළිය පැත්තේ ඉඳන් ඇතුල් පැත්ත වෙනකන් ඇහැ යට මේක පාවිච්චි කරන්න. සාමාන්‍යයෙන් දවසට ඔයගොල්ලන්ට පුළුවන් 15 පාරක් විතර ඔයගොල්ලන්ට මේක කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ගොඩක් හොඳ coolness එකක් අපිට දෙනවා. මේ වගේ ඔයගොල්ලන්ට පුළුවන් 15 පාරක් විතර එක පැත්තකට කරන්න.
හරිම කූලින් හරිම ඇස් දෙකට උනත් හරි සනීපයි. ගොඩාක් තද කරන්න එපා. සාමාන්‍ය ගානට තියලා රෝල් කරන්න. හරිම සනීපයක් දැනෙන්නේ. ඇත්තටම මේකෙන් තව දෙයක් සිද්ධ වෙනවා අපේ ස්කින් එකේ තියෙන blood circulation එක උනත් වැඩි කරනවා. ඉතින් blood pump එක වැඩි වෙනවා කියන්නේ ඇත්තටම ස්කින් එක ගොඩක් healthy වට තියාගන්න අපිට උදව් වෙනවා. ඇත්තටම හරි කූලින් මේක. ඒත් එක්කම ඔයගොල්ලන්ට පුළුවන් ඕනම සීරම් එකක් හරි ක්‍රීම් එකක් හරි පාවිච්චි කරාට පස්සේ මෙන්න මේ ලොකු රෝලර් සයිඩ් එකේ හැමේ උඩු අතට මෙන්න මේ ලොකු ටූල් එකෙන් මේක රෝල් කරන්න. විශේෂයෙන්ම ටිකක් 25 වලින් විතර පස්සේ අනිවාර්යයෙන් මේ වගේ ටූල් එකක් තියෙන එක ගොඩාක් හොඳයි. මොකද අපේ ස්කින් එක හොඳට මසල් එක ටයිට් කරලා තියාගන්න, ස්කින් එක ටයිට් කරලා තියාගන්න. මේ ඒරියා එක ජෝ ඒරියා එක ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වගේ සයිඩ් එකට කරන්න. ඊට පස්සේ මෙතන තියෙන මසල් එක ඔයගොල්ලන්ට පුළුවන් මෙහෙම උඩ අතට කරන්න. ඒත් එක්කම ඩබල් චින් තියනවා නම් මට වගේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙහෙම උඩ අතට මසාජ් කරන්න. ඇත්තටම මේ ජේඩ් රෝල් එක මට ගොඩාක් හොඳයි කියලා හිතුනේ. මට මොකද ප්‍රොබ්ලම් ඒරියා එකකට තියෙන මෙන්න මේ හරිය. ඉතින් ගොඩක් මම ආසාවෙන් පාවිච්චි කරන ටූල් එකක් මේක. මොකද තිබ්බට වඩා නම් ඇත්තට මගෙත් ඩබල් චින් එක අඩු වෙලා තියෙන්නේ. දැන් මේ ඩබල් චින් එක වගේ කරද්දී නම් චුට්ටක් ප්‍රෙෂර් කරලා මෙහෙම උඩට උස්සන්න. ඒක ගොඩක් හොඳයි. ඒත් එක්කම නළලේ සමහර අයගේ නළලේ රින්කල්ස් එන්න බලනවා. ඒ නළලේ තියෙනවා නම් අන්න ඒ අයට උනත් මෙන්න මේ යගේ උඩ අතට කරන්න පුළුවන්. සාමාන්‍ය මිනිත්තු 5ක් විතර ගන්න ටයිම් එක මේකට එක තැනක් සාමාන්‍ය 15 පාරක් විතර මෙහෙම උඩට රෝල් කරන්න. මුළු මූණම එතකොට ස්කින් එක ටයිට් කරගන්න ඔයගොල්ලන්ට පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ජේඩ් රෝල් එක ඔයගොල්ලෝගේ නයිට් ටයිම් ස්කින් කෙයාර් රූටින් එකට එකතු කරන්න. මොකද රාත්‍රී කාලේ තමයි අපිට ගොඩක් වෙලාට වෙලා තියෙන්නේ. දහවල් කාලේ වෙලා තියෙනවා නම් දහවල් කාලේට උනත් පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයගොල්ලෝ ෂීට් මාස්ක් එකක් නැත්නම් අර ජෙල් මාස්ක් එකක් වගේ දාලා තියෙනවා නම් අනේ ඒ ජෙල් මාස්ක් එකට පස්සේ සෝදන්න කලින් උනත් මේ වගේ ජේඩ් රෝල් එකක් අපි හොඳින් ආලේප කරන මේ පාවිච්චි කරනවා නම් ඒ ආලේප කරපු ෆේස් මාස්ක් එක ගොඩක් හොඳට ස්කින් එකට ඇබ්සෝබ් කරවන්න හරිම ලේසි. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. හැබැයි එකම දේ වෙන හොඳ quality jade roll එකක් ගන්න ඕන. ගොඩක් වෙලාවට මාකට් එකේ දැන් fake නිකන් plastic jade rollers තියෙනවා. සාමාන්‍යයෙන් මේ jade දැන් මේ roll එක උනත් ටිකක් බරයි. මොකද මේක මේ ඇත්ත ක්‍රිස්ටල් එකෙන් හදලා තියෙනකොට මේ ගලක්නේ පාෂාණයක්නේ. එතකොට මෙහෙම ඇල්ලුවාම මේ ක්‍රිස්ටල් එක චුට්ටක් බරයි. මේ I mean tool එක චුට්ටක් බරයි. ඉතින් හරි තැනකින් මේක ලබා ගන්න එකත් ගොඩාක් important. මම නම් මේ product එක ගත්තේ Nikki Beauty කියන page එකෙන් මම එයාගේ phone number එක මෙතනට දාන්නම්. ඒතර ඔයගොල්ලන්ට එයාව direct contact කරගන්න පුළුවන්. මොකද මම ගොඩක් වෙලාවට දැන් contact numbers දාන්නේ ගොඩක් දෙනෙක්ට හරි අපහසුයි. අපි page එකක් දුන්නම සමහර අය social media වල නැහැ කියනවා, YouTube විතරයි ඉන්නේ කියනවා. ඉතින් ඒ අය හින්දාම තමයි මම හිතුවේ phone numbers දාන්න එක ගොඩක් වැදගත් කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ තියෙන number එකට call කරලා මේ jade roll එක ගැන වැඩි විස්තර ටිකක් දැනගන්න. කොහොමද order කරන්නේ, මේක හදලා තියෙන්නේ කොහොමද, කොහෙන්ද ගෙනන්නේ, මේ වගේ ඕන ප්‍රශ්නයක් මෙන්න මේ number එකට call කරලා ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ හොඳ දෙයක් ඉගෙන ගන්න ඇති, අලුත් දෙයක් ජීවිතේට එකතු කරගන්නයි කියලා හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.